ඇමරිකානුවන් පවසන ජනප්‍රිය කියමනක් තියෙනවා as American as apple pie කියලා. හැබැයි ඔයාලා දන්නවද ඇපල් පයි වල සැබෑ උපත ඇමරිකාවේ නෙවෙයි කියලා? අද අපි මේ රසවත් බොරුව පිටුපස තියෙන ඇත්ත කතාව බලමු. ඇත්තම කතාව නම් ඇපල් ගසවත් ඇපල් පයි එකවත් ඇමරිකාවට ස්වදේශික නැහැ. ලොව ප්‍රථම ඇපල් පයි වට්ටෝරුව ලියවුණේ 1381 වසරේ එංගලන්තයේ. පසුව ඉංග්‍රීසි ලන්දේසි සහ ප්‍රංශ සංක්‍රමණිකයන් විසින් ඇපල් බීජ සහ පයි වට්ටෝරුව ඇමරිකාවට රැගෙන ආවා. එහෙනම් කොහොමද මේක ඇමරිකානු සලකුණක් වුණේ? දෙවන ලෝක යුද්ධ සමයේදී ඇමරිකානු සොල්දාදුවන්ගෙන් ඇයි ඔබ යුද්ධ කරන්නේ කියලා ඇහුවම ඔවුන් දෙන පිළිතුර වුණේ අම්මා සහ ඇපල් පයි වෙනුවෙන් කියලා. එතැන් සිට ඒ දේශප්‍රේමී සංකේතයක් වුණා. ඇපල් පයි එකක නියම රසය එන්නේ ඒකට දාන කුරුඳු නිසයි. කුරුඳු වල තියෙන රසායනික සංයෝගය ඇපල් වල තියෙන ස්වභාවික පැණි රස තවත් තීව්‍ර කරනවා. ඒ වගේම හොඳම ඇපල් පයි එකකට ග්‍රැනි ස්මිත් වැනි ඇඹුල් ගතිය තියෙන ඇපල් වර්ගයක් තමයි වඩාත් ගැලපෙන්නේ. ඉතින් ලෝකය වටා ගිහින් ඇමරිකාවේ සලකුණක් වුණු මේ ඇපල් පයි ගැන ඔයාලගේ අදහස කමෙන්ට් කරන්න. මේ වගේ රසවත් තොරතුරු දැනගන්න අපේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන්න.